ओम शांति दिशतुने तुंगेनी मस दतरवि दिन उदयसन मुरली बाप दादा मधुबन सार्य सुमिहिरि दरुवनी ओबव लसन करवन शिव बाबा अलौकिक संचारकयावे ओब मेम संचारकयाव निरंतरेन सिहिपत् करायिद ओब प्रथम स्थानयट फर्स्ट क्लास पवत्तनवा अट प्रश्नय संगम युगेदी सैम देवमय शिष्येकुटम उत्साह किरीम सदहा लबेन उसास मग पेन्वीम कुमक्त पिलितुर मेकल देवमय शिष्यांट पारिशुद्ध वीम सदहात राजधानी लबा गनीमट उत्साहय सदहात ओनट श्रीमत लबेनवा ओब सैम केनाम तमन वेनुवेन सलकिल्लक दाक्वमिन अन आयतात किवयुत्ते में अवसान उपतेदी ओबे उरुमय असीमित पियागेन लबा गनीम सदहा पारिशुद्धे राकियात बांदिन्न मे मरणीय देशे जनगहनय वैडिवीम नवत्वान्न परम पियाट आयतिवी दिव्य लोकेट योग्य वत्ना केनेक वान्न मेकाल हीम परम पियागे उसास उपदेश अनुगमनय करमिन पापेन मिदेन्न एविट ओब उपत 21कट पापेन तोर ऊवान बवट पत्वेवी गीतय ओब स्नेह सागरयाय अप इन बिंदा लबन्नट पिपासेन सिटनवा ओम शांति सैम केनेक्म मे गीतयट सवन देनवा ओ दुर ऐत देशेन पेमिनि संचारक यानेनि अपव ओब समग आरायान्न ओहु ऐत एपिट वासय करन्ना ओबे मम सह पिया बव ओब दान्नवा मे मवत् पियात् लंगिनुई सिटिन्ने सियलु मनुष्यान् सिहिपत् करन्ने ए ऐत देशेन इन संचारकयावाय मेम ऐत एपिट देशेहि संचारकया तमै दिव्य लोकय नामु परिस्ता भूमिय Land of Angels स्थापने करने एवमाय पापेंतरो लोके कियाने एही दुखक नेत कौद बेसे कथा कले ओ एपिट देशे संचारके आनेनी देवियान सेमकेना तुलम सिटी एनम एलस ओन नोकियनु एत ओ परमात्म जीवे एन्न नियत वशेन्म सेम देनाम एत एपिट देशेन पेमिनी संचारके अन्वे सियान लन्म मेहि एमट एहि सिट गमन कलयुतु वेनवा एत्त वशेन्म कियतोत् सियलु जीव सत्तावन् परम धनव्वे वैसियान् मेहि पेमिनेन्ने ओन्गे चरित कोटत् संग दैक्वीमटै एय दिगुकल् गमनक् ऊ नमुत् जीवात्मयान् मेहि पेमिनेन्ने तत्परयक् तुलदीय अहस् यानावलट पवा एम वेगेन् यानो हेक जीव सत्तावक् सूक्ष्म धनवट हो अशारीरिक लोवट पियात्र करान्ने तत्परयक एतुलताय जीवात्म्याक शारीरयक अत्थर तवत एककट एतुलवे एविट नव जीव सत्तावन इहल सिट पहलट बैस एति एहेत ओउनगान नेद ए समान कालयाय नव जीवात्म नोकडवा पहलट एति पैतिरीम दिगटम सिद्धुवेनवा किसी वेकुटात जीवात्मे गमन वेगे हा तरंग कलन हैक उपदान्नवा परम पियाट पावा गमन कलियुतु वैत ओहु एक्वराक पैमिने उये दारुवान्व आपसु ओहु समग गिने आनवा भक्तिवंते इन पावा दान्नवा देवियान पैमिने ओउन्वत अरगिने आनवा किया ओहु पैमिने उये दारुवान हमुवान्ने द ඔබලාව ඔහු සමග ආපසු රැගෙන යාමට තිබෙන නිසායි මිනිසු ගායනා කරන්නේ අපව අපවිත්‍ර බවෙන් පවිත්‍ර කිරීමට පැමිණෙන්න අපව ඔබ සමග ගෙන යන්න ඔබ දන්නවා ඉතා හොඳින් පරම පියාව සිහිපත් කරන අයයි සමීපයට එන්නේ එය පුදුමයකි ඔහු ඔබගේ පියා ගුරුවරයා සහ සත්ගුරු වේ එසේ නොමැතිනම් ඔබට ඔබේ පියා සහ ගුරුවරයා සිහිපත් වනුයේ වෙන් වෙන් වශයෙන්ි ඔබේ පියාවත් ගුරුවරයාවත් මුළු ජීවිත කාලයම සිහිපත් කරති මෙකල දරුවන්ව ලදරු කාලයේම ගුරුන්ට බාර කරනවා
එවිට ඔවුන් මව පියා ගුරුවරයා සහ ගුරුවත් සිහිපත් කරති එයින් පසු ඔවුන්ගේ නිර්මාණයන් නිර්මාණය කළායින් පසු ඔවුන්ගේ බිරිඳ හෝ සැමියා එසේම දරුවන් සිහිපත් කරති එවිට දෙමාපියන් සිහිපත් කිරීම අඩු වෙනවා ඔබ දැන් සිහිපත් කරන්නේ එම සංචාරකයාව පමණයි ජීවාත්මයක් පාරිශුද්ධ බවට පත්වේ ඔහු නව ශරීරයක් ගන්නා විට එය ප්‍රථම ගණයේ එකක් වේවි පරමාත්මය පවසයි මම ශරීරයක් නොගනිමි මා එන්නේ ඔබව සුන්දර කරවීමටයි පාරාදීසයේ සියල්ලක්ම සුන්දරයි ගොඩනැගිලි පවා සරසා ඇත්තේ දියමන්ති සහ මිණිමුතු වලිනි එම සංචාරකයා අසහාය වූ නමුත් ඔබ නැවත නැවත ඔහුව අමතක කරන්නේ ඔබ මායා සමග සටන් වදිමින් සිටන නිසාවෙනි මායා ඔබට ස්මරණෙහි හිඳීමට ඉඩ නොදෙයි පරම පියා කියයි ඇයි ඔබ මා සිහිපත් නොකරන්නේ ඔබ කියයි බාබා මම මොනවා කරන්නද මම මායාට යට වෙලා ඉන්නේ ඔබව අමතක කළ විට මට එම සතුට නොතිබේ රජ කෙනෙකුට දරුවෙක් ලැබුණ විට ඔහු බොහෝ සතුටට පත්වේ කෙසේ වෙතත් තඹ යුගයේ රාජධානියක් තුල දුක සහ සතුට දෙකම ඇත කෙනෙක් කෝප වූ විට එහි දුක ඇතිවේ රාජධානියක් තුල කෝපය නොතිබේ කියනවා නොවේ සමහර විට රජෙකු පවා ඔහුගේ කුමර කුමරියන්ට අයුතු දේ පවසනු ඇත පුතා යෝග්‍ය නොවන්නේ නම් ඔහුට සිහසුන මත අසුන්ගත නොහැකි වැඩිමහල් පුතා යෝග්‍ය නොවේ නම් බාලයාට එය සිහසුන පවරනු ඇත මෙහි පරම පියා කියන්නේ නොකඩවා ශ්‍රීමත් අනුගමනය කරන්න මා ඔබව උපත් 21කට භාරතයේ රජවරු කරවනවා භාරතය තමයි දිව්‍යමය රාජස්ථානය ඒ කියන්නේ දෙවි දේවතාවන්ගේ රාජධානිය බ්‍රහ්මා තුලින් දේවදරුවන් බවට පත්වන ඔබ පමණයි මෙය දන්නේ පරම පියාගේ සම්පූර්ණ චරිත කතාව ඔය දරුවන් දන්නවා අප දෙවි පියා නන්‍යයි කියන්නේ ඇයිද කියාත් ඔවුන් දන්නේ නැහැ ඇයි ඔවුන් අපට අපගේ උරුමය දෙන්න කියා කණ්ඩලව කරන්නේ කෙසේ වෙතත් ඔබ එය ලබන්නේ කෙසේද යනවක කිසිවකු නොදනි මෙම උරුමය ලැබෙන්නේ පරම පියාගෙන්ම පමණයි පරම පියා සංචාරකයයි මායා ඒ සුන්දරව සිටි සෑම දිනව අවලස්සන සිප්පි කටු බවට පත් කළා සංචාරකයා සහ සුන්දර කාන්තාව යනුවෙන් කතාවක්ද ඇත මෙහිදී මෙම සංචාරකයා අප බොහෝ දිනෙක සුන්දර බවටත් ඉතා උසස් අය බවටත් පත් කරවනවා පරම පියා විසින් අපව දිව්‍ය ලෝක අධිපති වරුන් කරවනවා දැන් අප පරම පියාට අයිති වී සිටින අතර ඔහු අපව දෙවි දේවතාවන් බවට පත් කරවනවා ඔහු කියයි ඔබ ජීවාත්මයන් අපවිත්‍ර වී සිටිනවා ඒ නිසාමත් තමයි ඔබට එවැනි ශරීර ලැබී තිබෙන්නේ දැන් මා සිහිපත් කිරීම මගින් ඔබ ජීවාත්මයන් පාරිශුද්ධ වේවි ඒ වාගේම ඔබට නව ශරීරයක් ලැබේවි ඔබ සූර්ය සහ චන්ද්‍ර වංශයන් හි අධිරාජ්‍යයන් සහ අධිරාජ්‍යවරයන් වී සිටියේ මායා දැන් ඔබව කිලිටි කර ඇත මා පවා ඔබට අමතක විය මෙයද නාටකෙහි තිබෙන්නකි ඔහු දැන් ඔබ සියලු සංචාරකයන්ව පරිස්ථා භූමියේ අධිපතීන් කරවමින් එනම් දිව්‍යලෝකයේ අධිපතීන් කරවමින් සිටින බව ඔබ දන්නවා එසේනම් ඔහුගේ මඟ පෙන්වීම ඔබ අනුගමනය කළ යුතුයි ආප්තාදා නොවේ දරුවන්ගේ උපදෙස් අනුගමනය කළ යුත්තේ නැහැ දරුවන් තමයි ශ්‍රීමත් අනුගමනය කළ යුතුව වන්නේ ඔබගේ අදහස් පියාට දිය යුතු නැහැ බ්‍රහ්මාගේ උපදෙස් ඉතාමත් ප්‍රසිද්ධයි ඔහු ලෝක පියා වේ එවිට ලෝකමවත් ඇත්තෙන්ම එලෙසම වෙන්න ඕන ලෝක මාතා ජගදම්බා ගේ මඟ පෙන්වීම
තුලින් සියල්ලන්ගේම දිව්‍ය ලෝකයේ සඳහා තිබෙන ආශාවන් ඉටු වෙයි. ලෝක මාතාව නොවේ වෙනත් මිනිසෙකුගේ උපදෙස් අනුගමනය කළ යුතු වන්නේ නැහැ. මිනිස්සු ලෝක මාතාවගේ සහ ලෝක පියාගේ මඟ පෙන්වීම ගැන දන්නේ නැහැ. මෙසේ කියති. බ්‍රහ්මාම පහළ වුණත් නුඹලාට තමන්ව පරිහරිගත ගන්න බැහැ. ඇයි ඔවුන් ලෝක මාතාවට මෙසේ නොකියන්නේ? ඇයි ඔවුන් මේ අයට වඳින්නේ? පුදන්නේ හෝ ඔවුන් කවුරුන්ද යනවග මිනිස්සු කොහෙත්ම දන්නේ නැහැ. දැන් ඔබ මෙය දන්නවා. බලන්න මම සෑම තැන්වලටම ගිහින් මේ මග පෙන්වීම දෙනවා. දිනක ආණ්ඩුව පවා මේ මව සහ පියා ගැන දැනගනීවි. කෙසේ වෙතත් අවසානයේදී ඒවා ප්‍රමාද වැඩි. මේ කාලේ රජ සහ රජින පාලනය කරන රාජධානියක් නොවේ. ඇත්තේ මුළු නාටකයම නැවත සිදුවෙමින් පවතින බව ලොව නොදනී. කලින් අප දැන සිටියේ නැහැ. අප නළුවන් කියා ජීවාත්මයක් අශාරීරිකව පැමිණ සිය චරිත කොටස රඟ දැක්වීමට වේශයක් පස්ත්‍රයක් ගන්නවා යැයි ඔවුන් කියති. කෙසේ වෙතත් කිසිවෙකුත් නාටකයේ වැඳීමට සුදුසු ප්‍රථම අංකයට පත්වන කෙනා කවුද, වන්දනා කරන්නා කවුද යන්න සහ මුල මැද හෝ අග පිළිබඳ විස්තර නොදනී. ඔවුන් මොනම දෙයක්වත් දන්නේ නැහැ. ඔබ දැන් දන්නවා පරම දනව්වේ සිට එන සංචාරකයා අසහාය කෙනෙක් බව. ඔහුගේ වර්ණනා අසීමිතයි. මෙය අපවිත්‍ර ලෝකයයි. අපවිත්‍ර බවේ පවිත්‍ර වන අය නව ලොවේ හිමිකරුවන් බවට පත්වේවි. මුළු ලෝම නොවේ දිව්‍ය ලෝකයට යන්නේ. මුළු ලෝම නොවේ රාජයෝග හදාරන්නේ. මුළු ලෝම පාරිශුද්ධ විය යුතුයි නිසායි. පිරිසිදු කිරීම අවශ්‍ය කරන්නේ. ඔබ අපවිත්‍ර ඔබ පවිත්‍ර ලොවට කොත් පාලනය කරන්නේ ඉන්පසුවයි. එම නිසා මුළු ලොවම පිරිසිදු වෙයි. ස්වර්ණම යුගෙහි නොසෑහෙන්න පාරිශුද්ධිය තිබුණා. එහි රත්රන් සහ රිදී මාලිකා තිබුණා. එහි රත්රන් බොහෝ සේ තිබුණා. කෙනෙක් සූක්ෂම දනව්වෙහි බොහෝ රත්රන් තිබෙනවා දුටුවා කියත් ඉතින් ඔහු එහෙන් රත්රන් ටිකක් රැගෙන ආවා කියන කතාවක් තිබෙනවා. කොහොම වුණත් එහෙන් ඔහුට කිසිවක් ගෙන ආ නොහැකි. දැන් පාරාදීසය නිර්මාණය වෙමින් තිබෙන බව ඔබ දිව්‍යමය දසුනෙන් දකිනවා. පාරාදීසය නිර්මාතෘවරයා පරම පියයි. ඔහු තමයි ස්වාමියා. හිමිකරුවාටයි ස්වාමියා කියන්නේ. කෙනෙක් අනාථ වූ විට හිමිකරුවෙක් හෝ ස්වාමියෙක් නැති කෙනෙක් කියා කියති. ඔවුන් ස්වාමියෙක් නොමැති නිසා නොකඩවා රණ්ඩු සරුවල් කරති. ඔය දරුවන් දැන් දන්නවා ඔබ ආවේ පරම දනව්වේ සිටයි. විදේශවාසීන් වූ ඔබ සරලව ඔබේ චරිත කොටස රඟපාන්නටයි මෙහි පැමිණ සිටින්නේ. පරම පියා නියත වශයෙන්ම පැමිණිය යුතුයි. අප දැන් අපිරිසුදු බවෙන් පිවිතුරු වී උසස් තනතුරක් ලබා ගැනීමට උත්සාහ කරනවා. අපට පරම පියා උගන්වයි අප දෙවි පියාණන්ගේ ශිෂ්‍යයන්. මොහුත් සමන් දෙමින් සිටිනවා. මොහු පවිත්‍ර වීමටත් රාජකීය තත්ත්වයක් හිමිකර ගැනීමටත් උත්සාහ දරන්නාක් මෙන් ඔබලත් එයමයි කරන්නේ. සෑවම හඬ නගා කතා කරන්නේ දුර ඈත දේශයේ පැසියානිනි. එන්න ඇවිත් අපව මේ දුකෙන් ගලවාගෙන සතුටු ලෝකයට ගෙන යන්න. ස්වර්ණමය යුගය පාරිශුද්ධ ලොවක් තිබුණි. ලොවක්ව තිබුණි. එය පාපයෙන් තොර වූ ලොවයි. එම ලොවමයි දැන් දුෂ්ට ලොව වී තිබෙන්නේ. පාපයෙන් තොර වූවන් පාප නොමැති ලොවෙහි ජීවත් වෙති. මෙහි සිටිනා සෑම කෙනෙක්ම පාපෙහි ගැලිති. නියම නම දුක් දේශයයි, අපායයි. පරම පියා පැමිණ පරණ ලොව අලුත් කරවනවා.
ඔය දරුවන්ට අධිරාජ්‍ය වාසනාව ලබා දීම පරම පියාට පමණක් හිමි කාර්යයයි. ඔහුට ඈත දනව්වෙන් පැමිණි සංචාරකයා යයි කියති. ජීවාත්මයන් ඔහුව සිහි කරන්නේ ඕ උත්තරීතර පියාණෙනි. උත්තරීතර ජීවාත්මයනි කියයි. ඔබත් එම පරම පියා සමග පරම දනව්වෙහි විසූ බව ඔබ දන්නවා. ඔබ උපත් 84ක් ගෙන දැන් අපවිත්‍ර වී සිටින බව පරම පියා ඔබට පැහැදිලි කර දී තිබෙනවා. මිනිසු දිනෙන් දිගටම කන්නලව් කරන්නේ ඕ ඈත තනවේ සංචාරකයා නෙනි. පැමිණෙන්න අප දැන් අපවිත්‍ර වී තම ප්‍රදාන වී සිටි පැමිණ අපව සතෝ ප්‍රදාන කරන්න. සෑම කෙනෙක්ම සතෝ ප්‍රදාන බවෙන් තමෝ ප්‍රදාන වී සිටනවා. එම ඈත දනව්වේ සිට පැමිණි සංචාරකයා ඔබව සාමාන්‍ය මිනිසයාගෙන් දෙවි දේවතාවන් බවට වෙනස් කිරීම සඳහා මොහු තුලට ඇතුල් වී ඔබට උගන්වනවා. එම නිසා ඔබ උත්සාහ කළ යුතුයි. පරම පියා ඇවිත් පෞල් මාර්ගයක් නිර්මාණය කර කියනවා මේ අන්තිම එක් උපතට පාරිශුද්ධ වන්න. එවිට ඔබ පාරිශුද්ධ ලොවේ හිමිකරුවන් වෙනවා ඇත. මේ පාරිශුද්ධිය නිසායි සියලු ගැටුම් ඇත්තේ. අහිංසකයන් හිරිහැරයට ලක් වෙනවා. ඔය දරුවන් දැන් ශ්‍රීමත් අනුගමනය කළ යුතුයි. දැන් මේ විනාශ කාලයයි. සෑමටම තිබෙන්නේ ස්නේහයෙන් තොර බුද්ධියකි. ඔවුන් පියාව දන්නේම නැහැ. ඔහු කෙරෙහි ඔවුන්ට සෙනෙහස නැහැ. ඔවුන් කියන්නේ දෙවියන් සර්ව ව්‍යාප්තයි. එසේ ඔහු සර්ව ව්‍යාප්තයි කියා කීමෙන් ඔහු වෙනුවෙන් ඔවුන්ට සෙනෙහස නොමැත. දැන් ඔය දරුවන් කියන්නේ අන් සැමගෙන් ඔබේ සෙනෙහස ඉවත් කර ඒකායන තැනැත්තාට පමණක් සෙනෙහස ඇතැයි කියාය. එම නිසා අනිවාර්යෙන්ම ඔබට ඔහුගෙන් උරුමය ලැබේවි. පරම පියා කියනවා ඔබට ඔබේ පවුලේ අය සමග නිවෙස්වල ජීවත් විය හැකි. නමුත් ඔබට පරිස්ථා භූමියේ සුර දේවතාවන් වන්නට උවමනා නම් පාපයෙන් තොර ඌවෙක් නිර්විකාරී වන්න. වෙන කොහොමද ඔබ එහි උපත ලබන්නේ? මෙය නපුරු ලෝකයයි, අපායයි. පාපයෙන් තොර ලෝකය දිව්‍ය ලෝකයයි. ලෝකය එයමයි. එය අලුත් එකෙන් පරණ වෙනවා, පරණ එකෙන් අලුත් වෙනවා. අපවිත්‍ර ලෝකය පවිත්‍ර කිරීමට දැන් පරම පියා පැමිණ සිටිනවා. එම නිසා අනිවාර්යෙන්ම ඔබ ඔහුගේ උපදෙස් අනුගමනය කළ යුතුයි. ශ්‍රීමත් සිහිපත් කර ඇත. පරමාත්ම දෙවියන් පවසයි ඕ දරුවනි, මා ඔබලාව එවන් දෙවිවරු හා දෙවගණන් බවට පත් කරවනවා. ඇත්තෙන්ම ඔබ දේවතාවන්ට දෙවිවරු සහ දෙවගණන් කියා කිව නොහැකි. සූක්ෂම දනව්වේ සිටින බ්‍රහ්මා, විෂ්ණු සහ ශංකරට දේවතාවරු කිව හැකි. ඔවුන්ට දෙවියන් කියා කිව නොහැක. උසස්ම තැන අශාරීරික ලොවයි. දෙවැනි අංකය සූක්ෂම දනව්වයි. මේ භෞතික ලොව දෙවැනි අංකයයි. මේ ස්ථානයේ වෙසෙන ඔබලාට දෙවියන් කියන්නේ කොහොමද? මේ කුරිරු ලොව පාපයෙන් තොර ලොවක් කරවන්නේ ඒකායන තැනැත්තායි. මිනිස්සු ඔවුන් කරන උත්සාහය අනුව උසස් තත්ත්වයක් ලබා ගනී. ඔබ දන්නවා මව සහ පියා වන ජගදම්බා සහ ජගත් පිතා, එහි ගොත් පළවෙනි අධිරාජ්‍යවරයා සහ අධිරාජ්‍යවරිය වන බව ඔවුන් පවා දැන් අධ්‍යයනය කරමින් සිටි. ඔවුන්ට උගන්වන කෙනා ශිව බාබායි. ඔහුවයි ඔවුන් ස්මරණය කරන්නේ. ඔබ දැන් ඔබේ උරුමය ඔහුගෙන් ලබමින් සිටිනවා. පරම පියා කියයි මේ අන්තිම උපතේ මාගේ මඟ පෙන්වීම අනුව පාපයෙන් තොරව සිටී නම් ඔබ උපත් 21කට පාපයෙන් තොර වූවන් නිර්විකාරී වේවි. මේ ඔබ උත්සාහ කළ යුතු සංගම යුග කාලයයි. පරම පියා කියයි මා පැමිණ සිටිනවා. එම නිසා මගේ මඟ පෙන්වීම ඔබ අනුගමනය කර මේ උපතෙහි ම පාපයෙන් තොර වෙන්න ඕන. ඔබ සෑම කෙනාම තමන් ගැන සැලකිලිමත් විය යුතුයි. පැමිණෙන ඕනෑම කෙනෙකුට මෙසේ කියන්න.
ඔබට අසීමිත පරම පියාගෙන් ඔබේ උරුමය ලබන්නට අවැසි නම් පාරිශුද්ධීට සුද්ධියට රාකියක් බඳින්න. දැන් මේ මරණයේ භූමියේ ජන සංඛ්‍යාව වැඩි කරන්න එපා. මෙහි මුල සිට මැද සහ අග දක්වාම දුක ඇත. එය නපුරු සමාජයක්. ස්වර්ණම යුගයෙහි පාලනය කළේ දේවතාවන්ය. දැන් ඔවුන්ට අපායේ වැසියන් වඳිනවා. ඔවුන් දන්නේ නැහැ. පාරිශුද්ධව සිටියේ පූජිත වූයේ ඔවුන්මයි කියා එම නිසා පූජා කරන තත්ත්වයේ සිට දැන් ඔවුන් පූජනීය විය යුතුයි. මේ අපායේ වැසියන් කරවන්න. ඔබට දරුවන් බිහි කරන්න අවශ්‍යද? ඔබ අපාය තුල දරුවන් බිහි නොකළ යුතුයි. ඒ වෙනුවට ඇයි ඔබ දිව්‍ය ලෝකයට ගොස් එහි රාජ කුමාරයෙකුට උපතක් ලබා නොදෙන්නේ? පරම පියාට අයිති වීමෙන් ඔබ වටිනා අය බවට පත් වෙනවා. මේ කාලයේ කුඩා දරුවන් පවා දුක් දෙනවා. දරුවෙක් ඉපදෙන විට ඔවුන් සතුටු වෙනවා. එහෙත් දරුවා මිය ගිය විට එහි ඇත්තේ දුකයි. දිව්‍ය ලෝකෙහි ගර්භාෂයේ මාලිගාවක් පඳුයි. එසේම දරුවා ගර්භාෂයේ එළියට ආ කල ඔහු ජීවත් වෙන්නේද මාලිගාවකයි. පරම පියා ඔබ දැන් අපායේ වැසියන්ගෙන් දිව්‍ය ලෝක වැසියන් බවට පත් කරවනවා. අප දේව ශිෂ්‍යයන්ය. අප පරම පියාගේ දරුවන් වන අතර ගුරුවරයා යන සම්බන්ධතාවයෙන් අප ශිෂ්‍යයන් වෙයි. ගුරුට තිබෙන සම්බන්ධතාවයෙහි අප ඔහුව සම්පූර්ණයෙන් අනුගමනය කරන පිරිවර වේ. අප ජීවාත්මයන් පරම පියා අනුගමනය කරන්නන් වේ. පරම පියා කියයි මා සිහිපත් කරන්න. සිහිපත් කිරීමෙන් ඔබ පිවිතුරු වෙනවා. එසේ නැතිනම් දඬුවම් විඳීමට සිදු වේ. කෙසේ වෙතත් ඔබ ඔබේ ව්‍යාපාර ආදිය කළ යුතු වෙනවා. නැතිනම් ඔබේ දරුවන්ව රැක බලා ගන්නේ කොහොමද? අච්චා සුමිහිරි ආදරණීය බොහෝ කලක් නැති වී සිට දැන් හමුවන දරුවන්ට ඔබගේ මව පියා බාප් දාදා සෙනෙහසින් සිහිපත් කර සුබ උදෑසන ප්‍රාර්ථනා කරයි. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර. ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර. දාන සඳහා සාරාංශය 1. ඔබගේ බුද්ධියෙහි සෙනෙහස අන් සෑම දෙනාගෙන් ඉවත් කොට පරම පියාට සම්බන්ධ කරන්න. පාරිශුද්ධ වී එමගින් සූක්ෂම දේවතාවන්ගේ දේශයේ සූක්ෂම දේවතාවක් වන්න. 2. මව සහ පියාගේ උසස් මඟ පෙන්වීම ඔබ අනුගමනය කළ යුතුයි. ඔවුන්ට ශරීර අවධානය යටතේ ඔබේ මඟ පෙන්වීම නොදෙන්න. වරදානය ඔබ මාස්ටර් ඥාන සූර්යාෙක් ලෙසින් මුළු ලොවටම සියලු බලයන්ගේ කිරණ ලබා දෙන ලෝකයට සිත සලසන්නෙක් වේවා. සූර්යා එහි කිරණ වලින් මුළු ලෝකයම බබලවන ආකාරයෙන් ඔබ සියලු දෙනාම මාස්ටර් ඥාන සූර්යයන්ය. එබැවින් ඔබ ලෝකයට ඔබගේ සියලු බලයන්ගේ කිරණ අඛණ්ඩව ලබා දිය යුතුයි. ඔබට මෙම බ්‍රහ්මීන් උපත ලැබී තිබෙන්නේ ලෝකයට සිත සැලසීමටයි. එබැවින් මෙම කාර්යය සිදු කරමින් නිරන්තරයෙන් කාර්ය බහුලව සිටින්න. කාර්ය බහුලව සිටින අය බාධක වලින් නිදහස්ව සිටින අතර අන් සියලු දෙනාටත් බාධක විනාශ කරන්නන්ය. කිසිම බාධකයකට ඔවුන් වෙතට පැමිණිය නොහැක. පාඨය ඔබගේ වගකීම් ඉටු කරන අතර සෑම දෙයක්ම පියාට බාර දී සුර දූතයෙක් ලෙස සැහැල්ලුවෙන් සහ ආලෝකමත්ව සිටින්න. ඕම් ශාන්ති.